හායි යාළුවනේ, ඔයගොල්ලන්වත් අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔයගොල්ලන්ගේ WhatsApp එකේ කොච්චර ස්ටිකර් තිබ්බත් මදිද? එහෙනම් ස්ටිකර් ටික දාගන්න, දාගමු එහෙනම්. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා ලයික් එක දාලා subscribe කරලා පහළ තියෙන බෙල් අයිකන් එක ඕල් කරලා තියාගත්තම මං දාන වීඩියෝ අත ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඒ අපි යන් වීඩියෝ එකට. ඔයගොල්ලන්ට ඉතින් ඇප්ලිකේෂන් එකක් ඕනේ නම් පොඩි ඔයගොල්ලෝ කෙලින්ම Play Store app එක ඕපන් කරගන්න. Play Store app එක ඕපන් කරගත්තාම මෙන්න මේකත් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ දාලා තියෙන DP එක. ඔයගොල්ලෝ මෙන්න මේක ගහගන්න. ඕක Play Store එකේ ගහගෙන මේ ඇප්ලිකේෂන් එක දාගන්න. ඉතින් මං දාගෙන තියෙන හින්දා ඉතින් මං ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තාම ඔය විදිහට තමයි ලෝඩ් වෙනවා, ඔයගොල්ලන්ට පේනවා. ටිකක් වෙලා ඉන්න ඕනේ යාළුවනේ. ඔයගොල්ලන්ට මෙහෙම එකින් එක ඇඩ් කරගන්න තියෙන්නේ. එතනට ඕකේ දෙන්න. අපේ බල්ලා බුරන ඒ අස්සේ. ඉතින් මේ ඕනම එකක් පුළුවන් දාගන්න. මෙහෙම ලෝඩ් වුණාම ටිකක් වෙලා ගියාම එතනින් ඇඩ් කියලා තියෙනවා. ඒවා දුන්නාම මෙහෙම ඇඩ් වෙනවා. ඊට පස්සේ WhatsApp එකට ස්ටිකර් ටික ඇඩ් වෙනවා. ඉතින් අපි බලමු ගිහින් ඇඩ් වෙලාද කියලා ස්ටිකර් ටික. මේ තියෙන ඉතින් එක් ස්ටිකර් මේ දැන් ඇඩ් කරපු ඒවෙන් දෙකක් දැක්කද? ඉතින් තාම දෙකයි ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඉතින් මෙහෙම ඉතින් ස්ටිකර් දාගන්න පුළුවන්. එහෙනම් මගේ YouTube channel එක දැන්ම subscribe කරලා නැත්තම් subscribe කරලා ලයික් එකක් දාලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගත්තොත් වීඩියෝ අත ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි ගියා. සුබ රාත්‍රියක්. ඇප්ලිකේෂන් එක ඕපන් වෙලා මේ විදිහට තමයි ඉතින් අපිට බලා ගන්න එන්නේ. දැන් මේක උඩ එක පාරක් ක්ලික් කරගත්තාම මේ වැටෙනවා. මේකට ඇඩ් වුණාම ඔයගොල්ලන්ට පේනවා මෙතන කොළ පාට බොත්තමක් තියෙනවා යටින්. ආන් ඒ කොළ පාට බොත්තම ක්ලික් කරාම මේ විදිහට ලෝඩ් කොළ පාට බොත්තම ක්ලික් කරාම මේ විදිහට ලෝඩ් වෙනවා පෙන්නනවා. ඉතින් මෙන්න මෙතනින් ඇඩ් කියලා මෙතනින් ඇඩ් කියලා වැටෙනවා. ආන් ඒක ඇඩ් කරාම ඇඩ් කරගත්තාම දැන් WhatsApp එකේ තියෙන අපි බලමු ඒක WhatsApp එකේ තියෙනවද කියලා දැන්. මේකට එන්න ටිකක් වෙලා යනවා. ඉතින් අපි ඉතින් ස්ටිකර් දෙක තුනක් මේ කරගමු.